විහාරයේ භාරකාර අපේ ලොකු හාමුදුරුවෝ පිළිගන්න අතර ඒ වගේම අපේ පියතුමාගේ ගමේ නියෝජනය වන පරිදි එතෙන්ට වැඩම කරන්නට යෙදුන අපේ මිනුවන්කැටේ බෝධි රුක්ඛාරාමාධිපති විහාරාධිපති අපේ ලොකු හාමුදුරුවෝත් පිළිගන්නවා. ඒ වගේම අඟුරන්කෙත මාදන්වල පිරිවෙනේ මා කුඩා කාලේ ඉඳන් ඉඳලා ආපු සම්බන්ධතාව උඩ වැඩම කරනු මහා සංඝරත්නයත් තුරු සියලු දෙනාම මේ අවස්ථාවේදී නමස්කාර පූර්වකව පිළිගන්නා අතර මාගේ මෑණියන්ගේ අවසන් අවස්ථාවේදී අපිව අතහැර දමා යන අවසන් අවස්ථාවේදී චාරිත්‍රානුකූලව ආගමික කටයුතු සිදු කර දෙන මේ ඉතාම ගෞරවනීය ඉල්ලා සිටිනවා. දැන් එහෙනම් හැම දෙනාම මේ ආගමික වත්පිළිවෙත් සිදු කරන මේ මොහොතේදී පන්සිල් සමාදන් වීම සඳහා තුන් වරක් නමස්කාරය කරන්න.